Hi everyone! තෝස වීඩියෝ සීරීස් එකේ අන්තිම වීඩියෝ එක තමයි මේක. අපි බලමු ගෙදර තියෙන දේවල් වලින් කටට රසට කොහොමද මේ සාම්බාර හොද්ද හදාගන්නේ කියලා. ඉතින් ඔයාව සාදරයෙන් පිළිගන්නවා Shali&Senaka YouTube channel එකට. හරි, අපි දැන් බලමු මේ සාම්බාර හොද්ද රසට හදාගන්න මොනවද අපිට අවශ්‍ය වෙන්නේ කියලා. හොඳට කියවලා බලන්නකෝ අපිට මොනවද මේකට ඕන වෙන්නේ කියලා. විශේෂයෙන්ම සාම්බාර හොද්ද හදද්දි මෙන්න මේ එළවලුව මේ විදිහටම දාන්න ඕනේ කියලා නියමයක් නැහැ. හැබැයි මුරුංගා, වට්ටක්කා, බටු කියන එළවලු ಜಾති තුන මේකට එකතු කරගත්තොත් මේ සාම්බාර හොද්ද ගොඩාක් රසවත් වෙනවා. ඒත් අද වට්ටක්කයි මුරුංගයි අපේ ගෙදර නැහැ. ඒ වෙනුවට අනිත් එළවලු ಜಾති ටික එකතු කරගෙන මම මේ සාම්බාර හොද්ද රසට හදාගත්තා. ඉතින් ඒකේ රසය නම් අඩුවක් වෙලා තිබ්බේ නැහැ. හැමෝම හොඳයි කියලා කෑවා. දැන් අපි බලමු කොහොමද සාම්බාර හොද්ද හදාගන්නේ කියලා. මුලින්ම අපි කරන්න ඕනේ පරිප්පු ටික වෙනම ලුණුයි, කහයි, මිරිසුයි දාලා තම්බ ගන්න එක. ගොඩක්ම පොඩි වෙනකම් පරිප්පුවට තම්බගෙන පැත්තකින් තියාගන්න. ඉස්සර නම් සාම්බාර හොද්ද හදද්දී පරිප්පුයි එළවලුයි මං එකටම තමා තැම්බුවේ. ඒත් ටැමිල් ඇන්ටි කෙනෙක් මට කිව්වා පරිප්පු ටික වෙනම තම්බලා එළවලු මිශ්‍රණයත් එක්ක එකතු කරාම මේ සාම්බාර හොද්දේ රස වෙනස්ම විදිහකට ගන්න පුළුවන් කියලා. ඒක ඇත්ත තමයි. කලින් හදපු සාම්බාර වලට වඩා දැන් මම මේ විදිහට හදන සාම්බාරුවේ රසය වෙනස්. හරියට සයිවර් කඩේ රස වගේ. ඉතින් පරිප්පුව මෙරි වෙනකන් උයාගෙන පැත්තකින් තියලා අපි සාම්බාරව හදන භාජනයේ ලිපේ තියාගමු. භාජනයේ රත් වීගෙන එද්දී පොල් තෙල් තේ හැඳි 4 ඒකට දාගෙන උළුහාලුයි, අබයි, සූදුරුයි එකතු කරගමු. මේ තුනම ලිප මීඩියම් හීට් එකේ තියාගෙන හොඳින් කවලම් කර ටෙම්පරාදු කරගමු. අබයි සූදුරුයි හොඳින් ටෙම්පරාදු වෙන සුවඳ එද්දී අපි හීනියට කපාගත්ත සුදුලූණු, ලූණු, අමු මිරිස්, රම්පේ කරපිංචා මේ තෙල් එකටම එකතු කරගමු. ගොඩක් ඉන්දියානු කෑමවල මේ ටෙම්පරාදුව සුලභව භාවිතා කරනවා. අපිට මේක පුළුවන් සාම්බාරුව හදන්න කලින් හෝ සාම්බාරුව හැදුවට පස්සේ වෙනම එකතු කරගන්න. ඒ දෙකෙන්ම එකිනෙකට වෙනස් රසවල් දෙකක් මේ සාම්බාරුවට එකතු කරගන්න පුළුවන්. දාම එකම රහට කනවට වඩා වෙනස් රස හොයන අයට ඒක හොඳ ටිප් එකක්. හරි, අපි දැන් පොඩියට කපාගත්ත එළවලු ටිකත් මේ තෙල් එකටම එකතු කරගමු. එළවලු පොඩියට කපා ගන්න එකේ වාසිය තමයි මේ එළවලු ඉක්මනින්ම තැම්බෙනවා. ඒ වගේම හොද්දට එකතු වෙන ප්‍රමාණය වැඩි නිසා මේ හොද්ද තවත් රසවත් වෙනවා. ඉන්දියානු කෑමවල ඇඹුල් රස ගන්නේ සේබල දාලා. ඉතින් මාත් සේබල තමයි සාම්බාර හොද්දට එකතු කරගන්නේ. එයාලා පොල් කිරි නම් දාන්නේ නැහැ. හැබැයි මම පොල් කිරි ටිකක් එකතු කරගන්නවා. මොකද මේක අපේ විදියට හදන දෙයක් නේ. හරි, දැන් අපි මේකට මිරිස් 3-5, කහ, ලුණු, ගම්මිරිස් එකතු කරගමු. විශේෂයෙන්ම මේ රෙසිපි එකට මම දීලා තියෙන ප්‍රමාණවල්ම දාන්න ඕනි කියලා නියමයක් නැහැ. ඔයාලගේ රස අනුව මේකේ ප්‍රමාණවල් වැඩි අඩු කරගන්න පුළුවන්. හැබැයි එක දෙයක්. එළවලු වලට මිරිස් 3-5 එකතු කරගද්දී ටිකක් අඩුවට එකතු කරගත්තොත් අපිට එළවලු වල රස මේ සාම්බාරුවේ ඉස්මතු කරලා ගන්න පුළුවන්. හරි, ඒ ප්‍රමාණ වලින් අපේ කුළුබඩු ටික මේ මිශ්‍රණයට එකතු කරලා හොඳින් කවලම් කරගෙන ඉතුරු පොල් කිරි ටිකක් මේකට එකතු කරගෙන හොඳින් කවලම් කරලා විනාඩි 5-10ක් මේ එළවලු හොඳින් පොඩි වෙලා යන විදියට තැම්බෙනකම් ආචනයේ මූඩියත් වහලා ලිප මීඩියම් හීට් එකේ තියාගෙන හොඳින් උයා ගන්න ඕනේ. මේ විනාඩි 5කට පස්සේ පරිප්පු එකතු කරගන්න වෙලාව. දැන් එළවලු ටික හොඳට තැම්බිලා පොඩි වේගෙන එන මට්ටමට ඇවිල්ලා තියෙන්නේ. එතකොට තමයි අපි පරිප්පු එකතු කරගන්නේ. ඊට පස්සේ මේක හොඳට කවලම් කරලා විනාඩියක් විතර ඉදෙන්න තියන්න. ඒ වෙලාවේ ඔයාට හිතෙනවා නම් මේක උකු වැඩි වගේ කියලා ඒකට වතුර ටිකක් දාලා උකු ගතිය අඩු කරගන්න පුළුවන්. දැන් ඉතින් පිළිගන්නන්නයි තියෙන්නේ.
මම හිතනවා මේ වීඩියෝ එකෙන් සාම්බාරු අපේ විදිහට හදන හැටි ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. දැන් ඉතින් රස බලන්නයි තියෙන්නේ. දෝසෙයි, පොල් චට්නි, සාම්බාරුයි කියන්නේ ඇත්තටම ආගමක්. නම් මේ තුනම ගෙදර හදලා රස බලන්නකෝ. එහෙනම් වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. මේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. දාමත් සතුටින් ඉන්න. ඊළඟ වීඩියෝ එක තවත් වෙනසක්